ආයුබෝවන්, අපි දැන් එකතු වෙලා ඉන්නවා බිල්ඩ් ෆස්ට් එක්සිබිෂන් එකත් එක්ක එකතු වෙලා ඉන්න තවත් ප්‍රධාන අනුග්‍රාහක ආයතනයක් එක්ක. ආයුබෝවන්. මොකක්ද මේ ආයතනය? අපි පොල්ගල විවෘත විශ්වවිද්‍යාලයෙන් මහනුවර ප්‍රාදේශීය මධ්‍යස්ථානයෙන් තමයි මෙතෙන්ට අද පැමිණුනේ. ඉතින් බිල්ඩ් එක්ස්පෝ එකට අපෙත් දායකත්වයක් ලබා දෙන්න තමයි අපි මෙතෙන්ට පැමිණුනේ. ඉතින් ඇයි මේ වගේ දැවැන්ත ප්‍රදර්ශනයක සමාජිකයෙක් විදිහට එකතු වෙන්න හිතුනේ? ඔව්, අපේ විශ්වවිද්‍යාලය එතකොට විවෘත හා අභ්‍යන්තර උපාධි පිරිනමන ආයතනයක්. එතකොට මේ බිල්ඩ් එක්ස්පෝ එක අපි අද එකතු වුණේ අපේ පාඨමාලා, ඒ කියන්නේ සිවිල් ඉංජිනේරින් පාඨමාලා කරන්න පුළුවන්. එතකොට ඩිග්‍රීස් වලට එන්න බලාපොරොත්තුවෙන් ඉන්න සිසුන්ට මේක හොඳ අවස්ථාවක්. ඒ වගේම උපාධි පාඨමාලා, ඩිප්ලෝමා පාඨමාලා, සහතික පත්‍ර පාඨමාලා ආදී විවිධ පාඨමාලාවන් අපේ විවෘත විශ්වවිද්‍යාලයෙන් අපි ලබා දෙනවා. ඉතින් අද එන අයට විවෘතව ආරාධනා කරනවා එන්න. අපේ පොල්ගල විවෘත විශ්වවිද්‍යාලයේ ස්ටෝල් එකටත් ඇවිල්ලා ඔයාලට ඔයාලගේ අනාගතය ජය ගන්න අද මෙතෙන්ට එන්න කියලා ආරාධනා කරනවා. දැන් ඒ වගේ මේ එන හැමෝගෙම තියෙන ලොකුම බලාපොරොත්තු තමයි අද දවසේ මොනවද මට තියෙන වට්ටම් කියලා. ඉතින් මොන හරි විශේෂ වට්ටමක් ඔයාලගේ මේ ස්ටෝල් එකට આવොත් තියෙනවද? ඒ ගැන අපි රාජ්‍ය විශ්වවිද්‍යාලයක්. එතකොට දරුවෙක්ට රාජ්‍ය විශ්වවිද්‍යාලයකට ඇතුළත් වෙන්න නොහැකි වුණොත් අපේ පාසස්, ඒ කියන්නේ ඒ ලෙවල් පාසස් තුන තියෙනවා නම් අපේ විශ්වවිද්‍යාලයට ඇතුළත් වෙන්න පුළුවන්. එතකොට රජයෙන් 70%ක පේමන්ට් එකක් කරනවා. එතකොට ඉතුරු 130 තමා දරුවා කරන්න ඕනේ. එතකොට ඒ වගේ විශේෂ වට්ටම් සහිතව තමයි අපේ විවෘත විශ්වවිද්‍යාලය යන්නේ. ඉතින් ආරාධනා කරනවා අනාගතයේ සිහින ජය ගන්න එන්න කියලා. ඉතින් නිවාස සිහිනය වගේම ඔයාගේ අධ්‍යාපනය වගේම වෘත්තීය සිහිනයත් සැබෑ කරගන්න නම් එකතු වෙන්න මේ ස්ටෝල් එකත් එක්ක. එහෙනම් thank you.